It takes an hour to get to the station on foot. පැයක් විතර පයින් යන්න යනවා ස්ටේෂන් එකට ඔයා යනවා නම්. මෙතන ට්‍රේන් ස්ටේෂන් එකක් වෙන්න පුළුවන්, බස් ස්ටේෂන් එකක් වෙන්න පුළුවන්. ඒ මොකක් වුණත් පැයක් විතර ගත වෙනවා පයින් යනවා නම්. මේ දවස්වල ගොඩක් අය යන්නේ පයින් නිසා මේ වාක්‍යයත් ඔයාගේ ජීවිතයට ගොඩක් සම්බන්ධ ඇති. පයින් යනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ on foot කියලා. ස්ටේෂන් එකට යන නිසා get to the station කියලා අපිට කියන්න පුළුවන්. මෙතන වැදගත්ම දේ තමයි කාලය ගත වීම ගැන කියන්න අපි පාවිච්චි කරන පදය it takes an hour. පැයක් විතර ගත වෙනවා සාමාන්‍යයෙන් ස්ටේෂන් එකට පයින් යනවා නම්. සම්පූර්ණ වාක්‍යවා කියලා පුරුදු වෙන්න. It takes an hour to get to the station on foot. Number 2. It took us to 2 hours to get to the airport by highway. කලින් වාක්‍ය වගේම තමයි මේක තියෙන්නේ. හැබැයි අතීත කාලෙන් අපිට පැය දෙකක් ගත වුණා කියන්න මෙතන ඉංග්‍රීසි වලින් කියලා තියෙනවා it took us to 2 hours. අපිට පැය දෙකක් ගත වුණා. මොකක් කරන්නද? කොහෙට යන්නද? එයාපෝට් එකට යන්න. to get to the airport. කොහොමද පැය දෙකක් ගත වුණේ? හයිවේ එකෙන් ගිහිල්ලා. by highway. අධිවේගී මාර්ගයට තමයි highway කියන්නේ. ඔයා සාමාන්‍යයෙන් සිංහලෙන් අධිවේගී මාර්ගය කියලා කියන්නෙත් නෑ. ඉංග්‍රීසි වලින්මයි කියන්නේ. ඒක හොඳයි. හැබැයි ට්‍රාන්ස්ලේෂන් එකක් සම්පූර්ණ වෙන්න ඕන නිසා තමයි මම සමහර වචන වල තේරුම දාන්නේ. හැබැයි මේ වචන ඔයා කෙලින්ම ඉංග්‍රීසියෙන්ම පාවිච්චි කරන්න කිසිම වැරද්දක් නෑ. It took us to 2 hours to get to the airport by highway. Number 3. The girl screamed when she saw the flames. Screamed කියන්නේ මොකක්ද? Scream කියන්නේ හයියෙන් කෑ ගහනවා. අපි කියන්නේ මරලොතෝනි දීලා කෑ ගහනවා කියලා. ගොඩාක් හයියෙන් බය වුණාම කෑ ගහන එකට තමයි scream කියලා කියන්නේ. අතීත කාලය. The girl screamed මොන වෙලාවටද කෑ ගහලා තියෙන්නේ? ෆ්ලේම්ස් කියලා කියන්නේ ගිනිසිලු වලට. හිතන්නකො මොනවා හරි ගින්නක් ඇවිල්ලා ඒකෙන් ගිනිසුළු පේනවනේ. ඒක දැක්ක ගමන් තමයි ඒ කෙල්ල කෑ ගහලා තියෙන්නේ. The girl screamed when she saw the flames. Number 4. ඔයාගේ girlfriend හරි boyfriend හරි වා මුණ ගැසිච්ච දවස ගැන යාළුවෙක්ට කියනවද? ඉංග්‍රීසි වලින් කියන්නේ මේ විදියට. මගේ කෙල්ලව හම්බෙලා දැන් අවුරුදු 3ක් විතර වෙනවා. නැත්නම් මගේ කෙල්ලව මට හම්බුනේ girlfriend හම්බුනේ අවුරුදු 3කට කලින්. I met my girlfriend 3 years ago. අවුරුදු 3කට විතර කලින් තමයි මට මගේ girlfriend නැත්නම් කෙල්ලව හම්බ වුණේ. Let's meet in front of the main gate at 8:30. අපි 8:30ට විතර නැත්නම් මොනවා හරි වෙලාවකදී කාව හරි හම්බ වෙමු. මෙන්න මේ වගේ තැනකදී. ඉතින් මේ වගේ වාක්‍යයක් කියන්නේ මේ විදිහටයි. Let's meet in front of the gate at 8:30. අපි ප්‍රධාන ගේට්ටුව ගාවදී 8:30ට හමුවෙමු. Say it again. Let's meet in front of the main gate at 8:30. Number 6. We need to preserve these resources for future generations. ටිකක් දිග වාක්‍යයක් හැබැයි ගොඩාක් වචන ඉගෙන ගන්න තියෙනවා. We need to අපිට අවශ්‍යයි, අපි කළ යුතුයි. preserve කියන්නේ ආරක්ෂා කරනවා, සුරක්ෂිතව තබා ගන්නවා. අනාගතය වෙනුවෙන් සුරක්ෂිතව තබා ගන්නවට තමයි preserve කරනවා කියලා කියන්නේ. These resources කියලා කියන්නේ මේ සම්පත් කියන එක. resources කියන එකට ගන්න පුළුවන් ජලය වගේ සම්පතක් ගන්න පුළුවන්. ඒ වගේම ස්වභාවික සම්පතක් ගන්න පුළුවන්. අපිට දීර්ඝ කාලීනව පාවිච්චි කරන්න පුළුවන්. future generations කියලා කියන්නේ අනාගත පරම්පරාව කියන එක. අපි මේ දේවල් පරිස්සම් කරලා තියන්න ඕනේ. අනාගත පරම්පරාව වෙනුවෙන් we need to preserve these resources for future generations. Number 7. I can give you an immediate answer. Immediate answer කියලා කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් අහුවාම ඒ වෙලාවෙම උත්තර දෙනවා නම් ඒක immediate answer එකක්. හැබැයි සමහර ප්‍රශ්න වලට එහෙම උත්තර දෙන්න බෑ. ටිකක් කල්පනා කරන්න ඕනේ. තව කාගෙන් හරි අහන්න ඕනේ. ඉතින් ඒ වගේ වෙලාවක ඔයා කියන්නේ කොහොමද? I can give you an immediate answer. මට බෑ ඔයාට ඉක්මන් පිළිතුරක් ලබා දෙන්න. I can give you an immediate answer. Number 8. Do you believe in the existence of God?
දෙවියෝ ඉන්නවද නැද්ද? ගොඩක් අය කතා වෙන මාතෘකාවක්. Do you believe? ඔයා විශ්වාස කරනවද? මොකක්ද මේ existence කියන්නේ? existence කියන්නේ ඉන්නවද නැද්ද කියන එක. පැවැත්ම, පවතිනවා කියන එක තමයි existence කියලා කියන්නේ. දෙවියෝ ඉන්නවා කියලා ඔයා විශ්වාස කරනවද? Do you believe in the existence of God? Number 9. Grab him. Don't let him get away. මේක ටිකක් තරහින් කියන වාක්‍යයක් විදිහට ගන්න පුළුවන්. හැබැයි මම සිංහල තේරුම ටිකක් මෘදු විදිහට soft විදිහට දාලා තියෙනවා. ඒ විදිහට ලියන්න අමාරු නිසා මේකේ grab him අපි කියන්නේ අල්ලගනින් ඌව කියලා. ඔහුව අල්ලගන්න. Don't let him get away. ඔහුට යන්න නම් ඉඩ තියන්න එපා. Grab him. Don't let him get away. Number 10. I'm very sorry to keep you waiting. හිතන්නකො යාළුවෙක් කෙනා ඔයාගේ ගෙදරට. ඔයා ගෙදර නැහැ. හැබැයි ඔයා යාට කියනවා විනාඩි 30ක් විතර ඉන්න මම ඉක්මනට ගෙදර එනවා. හැබැයි ඔයා එන්න තවත් පරක් වෙනවා. ඔයාට කියන්න පුළුවන් මට සමා වෙන්න. ඔයාව රස්තියාදු කළාට, ඔයාට මෙච්චර බලන් ඉන්න සිද්ධ වුණාට මට සමාව දෙන්න එක මගේ වැරද්දක්. I'm very sorry to keep you waiting. Number 11. Our kids don't want to live in the countryside. countryside කියලා කියන්නේ ගම්බද ප්‍රදේශවලට. අද ඉන්න ළමයි වැඩිය කැමති නෑ ගම්වල ජීවත් වෙන්න. ඒගොල්ලෝ කැමති නගරයට යන්නට. පහසුකම් තියෙන හින්දා වෙන්න පුළුවන්. ඉතින් මේ වාක්‍ය කියන්නේ තේව කතාවක්. Our kids don't want to live. අපේ ළමයින්ට උවමනාවක් නෑ, අවශ්‍යතාවයක් නැහැ මේ ගම්බද ප්‍රදේශවල ජීවත් වෙන්නට. Our kids don't want to live in the countryside. Number 12. They've been best mates since they were kids. මෙතන වචනයක් තියෙනවා වැදගත් වචනයක්. mate කියලා කියන්නේ යාළුවට තමයි. They have been කියන එක තමයි they've been කියලා කියන්නේ. They have been පාවිච්චි කරන්නේ අතීතයේ යම් කිසි දවසක පටන් අරන් තාමත් ඒ වැඩේ වෙනවා නම්. ඉතින් මේගොල්ලෝ පොඩි කාලේ ඉඳන්ම අද වෙනකන් යාළුවෝ. They've been best mates since they were kids. ඒගොල්ලෝ ළමයි කාලේ ඉඳන්ම යාළුවෝ තාමත්. They've been best mates since they were kids. Number 13. She isn't kind to him. In fact, she is not kind to anyone. She isn't kind to him කියලා කියන්නේ ඇය ඔහුට කාරුණිකව සලකන්නේ නැහැ. ඒ වගේම in fact කියන්නේ සත්‍ය වශයෙන්ම ඇත්ත වශයෙන්ම ඇය කාටවත් කාරුණික නැහැ. She is not kind to anyone. Number 14. We usually eat with a knife, fork and spoon. අපි සාමාන්‍යයෙන් කෑම කන්නේ මෙන්න මේ දේවල් එක. අතින් නෙමෙයි කන්නේ. පිහියක් පාවිච්චි කරලා knife, ඒ වගේම ගෑරුප් පොඩි ඉංග්‍රීසි වලින් කියනවා fork, ඒ වගේම spoon හැන්ද පාවිච්චි කරලා තමයි අපි සාමාන්‍යයෙන් කෑම කන්නේ. Number 15. The bacteria are not visible to the naked eye. naked eye කියලා කියන්නේ කිසිම උපකරණයක් පාවිච්චි කරන්නේ නැතුව පියවි සිහියෙන් දකිනවා කියන එක. visible කියන්නේ පේනවට. බැක්ටීරියා එකක් අපිට naked eye එහෙම නැත්නම් පියවි ඇසින් බලා ගන්න බෑ ගොඩාක් පොඩි හින්දා. The bacteria are not visible to the naked eye. Number 16. Your face is familiar, but I can't recall your name. අපිට නමට වැඩිය මිනිස්සෙගේ මතක හිටින්නේ මුහුණනේ. ඉතින් මේ වගේ දේවල් ඔයාලට වෙලා තියෙනවද? ඔයාලට කවුරු හරි දැක්ක ගමන් කියවෙනවා ඔයාගේ මූණ නම් මට හුරුයි හැබැයි මට නම මතක නෑනේ. ඉංග්‍රීසි වලින් කියන්නේ මෙහෙම. Your face is familiar, but I can't recall your name. ඔයාගේ මූණ දැකලා පුරුදුයි හැබැයි මට ඔයාගේ නම මතක නෑ. Your face is familiar, but I can't recall your name. Number 17. Naturally, I get upset when things go wrong. Naturally කියලා කියන්නේ සාමාන්‍යයෙන් එහෙම නැත්නම් ස්වාභාවිකවම. ඒක මගේ සාමාන්‍ය ලක්ෂණයක් කියන තමයි naturally කියන වචනෙන් මෙතන පැහැදිලි කරන්න පුළුවන්. I get upset. මම අවුල් වෙනවා, දුකටපත් වෙනවා. මොනවා වුණාමද දුකටපත් වෙන්නේ? මොන වෙලාවටද? When things go wrong. දේවල් මං කැමති විදිහට, හරි විදිහට සිද්ධ වෙන්නේ නැති එකට තමයි go wrong කියලා කියන්නේ. දේවල් අවුල් වෙනකොට මම සාමාන්‍යයෙන් දුක් වෙනවා.
naturally I get upset when things go wrong. I worked here for nearly 2 years. ආසන්න වශයෙන් මම මෙහි වැඩ කරලා තියෙනවා කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I worked here. මම මෙහි වැඩ කරලා තියෙනවා. සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් කියන තමයි nearly කියලා අපි පාවිච්චි කරන්නේ. I worked here for nearly 2 years. Number 19. Which one do you want? හිතන්නකෝ මොනවා හරි භාණ්ඩ දෙකක් තියෙනවා. ඔයා අහනවා මේ දෙකෙන් ඔයාට මොකක්ද ඕනේ? Which one do you want? ඔයාට උත්තරයක් හම්බ වෙනවා neither thanks කියලා. ඔය දෙකෙන් එකක්වත් මට එපා කියන එක තමයි neither. එහෙම නැත්නම් අපිට මේක neither කියන්නත් පුළුවන්. pronunciation දෙකම එකයි. මොකද රටවල් දෙකක පාවිච්චි වෙන pronunciation එකක් නිසා neither thanks. මට මේ දෙකෙන් එකක්වත් ඕනේ නැහැ. Which one do you want? Neither thanks. Number 20. You look nice with your hair short. සමහර අය කොණ්ඩේ කොටට කපලා ලස්සනයි. ඉතින් hair short කියන්නේ කොණ්ඩේ කොටට කපලා ඉන්න කෙනෙක්ට. ඔයා ගොඩක් ලස්සනට පේනවා. නැත්නම් ඔයා ගොඩක් ලස්සනයි. ඔයා කොණ්ඩේ කොටට කපලා ඉන්නකොට. You look nice with your hair short. Number 21. Can you recall? Recall කියන්නේ මතක් කරනවට. Can you recall? ඔයාට මතක් කරන්න පුළුවන්ද? What happened last night? ඊයේ මොකක්ද සිද්ධ වුනේ කියලා ඔයාට මතක් කරලා කියන්න පුළුවන්ද? ඔයාට මතකයට නගා ගන්න පුළුවන්ද? Can you recall what happened last night? ඊයේ මොකක්ද වුනේ? Can you recall what happened last night? He told such a strange story that nobody believed it. Strange story එකක් කියලා කියන්නේ ටිකක් වෙනස් කතාවක්, පිළිගන්න අමාරු අමුතු කතාවක්. ඔහු කිව්වා ටිකක් වෙනස් විදිහේ කතාවක්. හැබැයි කවුරුත් ඒක පිළිගත්තේ නැහැ. Nobody believed it කියන්නේ කවුරුත් ඒක විශ්වාස කළේ නැහැ කියන එක. He told such a strange story that nobody believed it. Number 23. I don't have time for this nonsense. Nonsense කියන්නේ විකාර වැඩ. කිසිම ප්‍රයෝජනයක් නැති අපි කරන විකාර වැඩවලට තමයි nonsense කියලා කියන්නේ. ඒ වගේ දේවල් ඕන තරම් තියෙනවා. ඒවට මට කාලේ නැහැ කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I don't have time. මට කිසිම වෙලාවක් නැහැ මේ වගේ විකාර වැඩවලට. I don't have time for this nonsense. Number 24. Some of my friends can speak English very well. Some of my friends කියන්නේ මගේ සමහර යාළුවෝ කියන එක. එයාලට පුළුවන් ඉතාමත් හොඳින් ඉංග්‍රීසි කතා කරන්න. Some of my friends can speak English very well. Number 25. You have the freedom to go wherever you like. ඔයාටත් මෙහෙම පුළුවන් නම් කොච්චර හොඳයිද? You have the freedom. ඔයාට නිදහස තියෙනවා. ඔයා කැමති ඕනම තැනක යන්න. Wherever කියනවා කැමති ඕනම තැනක් කියන එක. You like කියනවා කැමති කියන එක. You have the freedom to go wherever you like. ඔයාට නිදහස තියෙනවා. ඔයා කැමති ඕනම තැනකට යන්නට. එහෙනම් friends next video එකෙන් ඉක්මනට හමුවෙමු. දැම්ම subscribe කරලා තියාගන්න. තාමත් ඔයා subscribe කරලා නැත්නම් එනං අතර ගිහින් නම් හැමෝටම good luck. හැමෝටම goodbye.